අයිබෝන් යාළුවනි ස්කෙටෙක් හබ් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Microsoft Office වලට තියෙන හොඳම ආදේශයකක් හැටියට සැලකන LibreOffice 7.5 version එක ඔයාලගේ Windows PC එකක කොහොමද install කරගන්නේ කියලා. මුලින්ම ඔයාලා www.libreoffice.org කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා LibreOffice 7.5 setup file එක download කරගන්න ඕනේ. අපි මුලින්ම download කරගමු setup file එක. මගේ ඔයාලට use කරන operating system එක අනුව ඔයාලට අදාළ version එක download කරගන්න පුළුවන්. මගේ එක Windows 11 64 bit version එක නිසා මම 64 bit version එක download කරගන්නවා. ඔයාලා Mac OS හරි Linux හරි use කරනවා නම් ඊට අදාළ version එක download කරගන්න පුළුවන්. අපි Windows 64 bit version එක download කරගමු. දැනට මේකේ තියෙන latest version එක තමයි LibreOffice 7.5.3 කියන version එක. මේක තමයි දැන් තියෙන අලුත්ම version එක. ඔයාලගේ තියෙන අන්තර්ජාල සම්බන්ධතාවයේ වේගයෙන් මත මේක ඩවුන්ලෝඩ් වෙන්න යන වෙලාව වෙනස් වෙන්න පුළුවන්. සමහර විට ස්පීඩ් කනෙක්ෂන් එකක් නැත්නම් ටිකක් ලොකු වෙලාවක් යන්න පුළුවන්. මේක මෙගාබයිට්ස් 343ක setup file එකක් තියෙන්නේ. ඇත්තටම LibreOffice ගැන කියනවා නම් LibreOffice කියන්නේ Microsoft Office package එකේ තියෙන අලට අදාළ Word, PowerPoint, එතකොට Access, ඊට අමතරව Excel ඒ වැඩ ටික කරගන්න පුළුවන් ඊට සමානම software set එකක් ඔයාලට LibreOffice package එකේ ඔයාලට දීලා තියෙනවා. Microsoft Office තරම්ම වැඩ කරන්න පහසු නොවුනත් ඔයාලට මේක පාවිච්චි කළා සෑහෙන වැඩ කොටසක් කරගන්න පුළුවන්. නමුත් Microsoft Office ඔයාලා පාවිච්චි කරනවා නම් ඇත්තටම ඔයාලා නිවැරදි විදිහට භාවිතා කරනවා නම් ඇත්තටම මුදල් ගෙවලා ලබා ගන්න ඕනේ. සාමාන්‍යයෙන් මාසිකව ඒකේ subscription එකක් හැටියට තමයි Microsoft Office ලබා දෙන්නේ. එහෙම ලබා ගත්තොත් ඔයාලට ලංකාවේ කෙනෙක් හැටියට දරාගන්න බැරි මුදලක් ගෙවන්න වෙනවා අවුරුද්දකට එම සේවාව ලබා ගන්න. නමුත් LibreOffice කියන්නේ සම්පූර්ණයෙන්ම නොමිලේ ලබා දෙන software package එකක්. මේක free and open source කියන කැටගරි එකට අදාළ office package එකක්. ඒ කියන්නේ මේ software development ගැන දන්න කෙනෙක් ඉන්නවා නම් ඔයාලට මේ LibreOffice package එක අරගෙන ඔයාලට ඕන විදිහට වෙනස් කරලා මේ ඔයාලගේ ඔෆිස් පැකේජ් එකක් වුණත් හදාගන්න පුළුවන්. ඊට අදාළ source code එක ඔයාලට මේ වෙබ්සයිට් එකෙන්ම ලබා ගන්න පුළුවන්. ඒ නිසා සාමාන්‍යයෙන් pirated software පාවිච්චි කරනවට වඩා මේ වගේ free version එකක් පාවිච්චි කරන එක මම හිතන්නේ අපි හොඳයි කියලා හිතනවා. සාමාන්‍යයෙන් ethically හොඳ වැඩක් හැටියට මම නම් දකින්නේ. software එක download වෙලා ඉවරයි. අපි දැන් install කරගමු. ඔයාලට කරන්න තියෙන මේ setup file එක double click කරන්න. double click කරලා මේ දෙන උපදෙස් අනුව කටයුතු කරන්න තමයි තියෙන්නේ. අපි next click කරමු. ඔයාලට සාමාන්‍ය typical path එකේ install කරන්නත් නැත්නම් custom option එක තෝරලා ඔයාලට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරලා ඉන්ස්ටෝල් කරගන්නත් හැකියාව තියෙනවා. මම දැනට මේ අපේ ටිපිකල් පාත් එකේ මෙම ඉන්ස්ටලේෂන් එක කරගන්නවා. ඔයාලට ඩෙස්ක්ටොප් ෂොට්කට් එකක් අවශ්‍ය නැත්නම් මේක අන්ටික් කරන්න පුළුවන්. දැන් software එක install වෙලා ඉවරයි. අපි open කරගෙන බලමු.
මං කිව්වාගේ කලිනුත් කිව්වාගේ ඔයාලට Microsoft Office එකේ කරන හැම වැඩක්ම කරගන්න අදාළව softwares මෙම පැකේජ් එකේ ඇතුළත් වෙනවා. LibreOffice Writer කියන්නේ Microsoft Office වල Microsoft Word වල ආදේශකය. LibreOffice Calc කියන්නේ Excel වල ආදේශය. ඊට අමතරව LibreOffice Impress කියන්නේ PowerPoint වලට ආදේශකය. ඒ වගේම LibreOffice Base කියන්නේ Access වලට තියෙන ආදේශකය. එම නිසා ඔයාලට පුළුවන් මෙම නොමිලේ දෙන software එක පාවිච්චි කරලා Microsoft Office වලින් කරගන්න හැම වැඩක්ම වගේ මෙම පැකේජ් එක තුලින් කරගන්න. අමතක කරන්න එපා අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. තවත් මේ වගේ අලුත් වීඩියෝස් බලා ගන්න. එහෙමනම් ඉතින් අපි ආයෙත් තව අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.